කරගන්න රාජපක්ෂගේ ආචාර්ය පෙන්නන්න. අන්න බැරි. රාජපක්ෂගේ ආචාර්ය මණ්ඩගලපු එකම පන්සලද නේ ඇඟිල්ල ගහන්නේ. පල්ලි ආසවසට, කෝවිල් ආසවසට, පළවුවේ ගම්මානයේ බලන්න. කොකු ගහලා රන් තියනේ ඔය බලන්න. මේ එකම පන්සලට ඇවිල්ලා උකන්නේ. මේක කිල්පක්කු. මන් බය නැහැ. පරහුත්ති කම තමයි කැරියක් දෙනවා මේ කෑනු කරා. යක්කේ මේකට. මොන ගෑනිද මං කියන්නේ? මොන ගෑනිද කියනවා කියන්නේ? මේකලා මේ මහින්ද රාජපක්ෂගේ ඇතුළේ කියලා හුත්ති කම තාලා. අම්මට හැම නැන්ද. මේක හුත්ති කම තාලා අම්මට හැරෙන්න අම්මට හැරෙන්න දාලා. ඈ? ගණින් පස්සකට. වීඩියෝ කරපිය රෙකෝඩ් කරපිය. කන්නපිය විදුලි බල නැති නේ ගිහිල්ලා එක සිංගල හුත්ති කැපු කන්නේ නැති මේ නැගෙන හිර දැන් ගිහින් බලපියව හාල් එක ලිපේ දැන් ඇඳන් දැන් හුත්ති කැපු දෙන්නේ නැහැ වතේ තොපියන් වගේ අම්මගේ හුත්ත චෙක් කරත් කැරියන්ගේ හාස්කාරිය මඬ කලපුවට මේකයි හුත්ති කැපු තාලා අම්මට කපල කපල හුත්ත අහගෙන ඉඳිකේ මං දීපන් හහස මඬ කලපුවට මේක පන්සලට ඇවිල්ලා මොකද මේ කරන්නේ කියලා හපිය මම තෝචි වඩ තමයි ගෑනු කරත් ගෑනු නැත් දෙන්නපිය දෙන්නපිය සෝමන් කරත් තියාගත්ත ගෑනු හැරි බල්ලෝ සොපි දැනගන්න යව කැරි හුත්ති කපු තාලා අම්මට හුක්කන්න දෙන්න මට කල්පිය පස්සෙන් ලක්කේ වීඩියෝ වීඩියෝ මේ මඩ කලපු මංගලාරාම විහාරස්ථානයේ ප්‍රායක සිංහතුන් දනස් කිරීමත් කළා මම සමීපයේ කියන්නේ මොකද මඩ කලපු මංගලාරාම විහාරස්ථානයේ කවුරු මං හිතන්නේ මේ Facebook එක හරහාම ආවා නැහැ හැම කෙනෙක්ම දන්නවාද වෙනකොට විහාරස්ථානයේ කෙරේගෙන යන සංවර්ධන කටයුත්ත ඒ අවස්ථාවේදී විශේෂයෙන්ම විහාරස්ථානයේ සියලුම විදුලි වැහන් ගලවා තිබෙන නිසාවෙන් ඇවිල්ලා තිබෙන ප්‍රධාන ලයින් එකෙන් අර චිත්‍ර වැඩ කටයුතු කරන අයට විදුලිය ලබාගෙන තිබුණා. ඒ නිසාවෙන් මීට සති දෙකකට ඉහතදී ඇවිල්ලා මුළු මංගලාරාමෙම විදුලි විසන්ධි කරලා යන්නට ලැබුණා විදුලි බල මණ්ඩලෙ. ඊට පස්සේ පිළිච්ච සියලුම විදුලි වැහන් අරගෙන ගිහිල්ලා තිබුණා. පසුව අපි ඒකට මම ගැටෙන්න යන්නේ නැතුව නැවතත් අවශ්‍ය වෙන විදිහට විදුලිය සපයාගෙන කටයුතු කරගෙන ගියා. ඊට පසු දින කැවිලා නැවතත් මීටර් වල සියලුම වැයර් ගලවලා කපලා ගිහින් තිබුණා. පසුව ඒ පිළිබඳව මම කීප දෙනෙකුගෙන් විමසීම් කරා. කිසිම කෙනෙක් මට උත්තරයක් දුන්නේ නැහැ. නමුත් එදිනදා මගේ වැඩ කටයුතු ටික කරගන්න ප්‍රමාද වෙන නිසා මට අවශ්‍ය වෙන විදිහට නැවතත් මම අර ඉලෙක්ට්‍රික් සෙල් එකෙන් ගෙනල්ලා මේ අවශ්‍ය කරන වැඩ කටයුතු කරගෙන ගියා. අවසානයේ අද දවසේ පොළොවින් ආවා කියලා පොළොවින් නිලධාරියෙක් ආවා කියලා අපේ විදුලිය සම්බන්ධ කරන්න අවශ්‍ය කටයුතු කරගෙන යන්න උත්සාහ ගත්තා. ඒ වගේම මට නඩු පවරනවා කියන එක එතුමා ප්‍රකාශ කරමින් කටයුතු කරන්න තිබුණා. ඉතින් ඒ අවස්ථාවේ විශාල ගැටුමකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ ගැටුම නම් මේ නැගෙනහිර පළාතේ මඩකලපුව දිස්ත්‍රික්කයේ එකම බෞද්ධ විහාරස්ථානයේ අදට ගොඩනැගෙමින් පවතින විහාරස්ථානයේ හැටියට ඉදිකෙල්මින් පවතින බුද්ධ මන්දිරයේ විදුලිය විසන්ධි කිරීමට කටයුතු කිරීම. ඒ අවස්ථාවේදී ඔහු විසින් කරන ලද ප්‍රකාශය නම් මට මාධ්‍යයකට කියන්න තරම් ආත්ම සත්‍යයක් නැහැ. හැබැයි මම ඔහු ඒ කරන ප්‍රකාශයට කරන ලද ප්‍රකාශය නිවැරදි කරගන්නට පොලිස් නිලධාරී සහ එම අවස්ථාවේ ඇවිල්ලා හිටිය සියලු දෙනා ඉදිරිපිට දැඩි උත්සාහයක් දැක්කා. ඒ අවස්ථාවේ මම වෙහෙසටපත් වුණා. ඒ වගේම මං ජීවිතේට නොකියන දේවල් මට කියන්න සිද්ධ වුණා. නොකරන දේවල් කරන්න සිද්ධ වුණා. මං හිතන්නේ ඔවුන් ඒවා වීඩියෝ පටහැනියට පාවිච්චි කරන් තියෙද තියෙනවා. කෙසේ නමුත් ඔවුන් මට කරන ලද ප්‍රකාශයේ නිවැරදි කර ගැනීමේ තත්පර ගණනක මගේ ජංගම දුරකථනයකින් රෙකෝඩ් කරගත්ත වීඩියෝ එකක් සමග මම මේ පණිවිඩය මගේ ජනතාවට ලබා දෙන්න කටයුතු කරන්නේ. අපි වගේ අහිංසක හාමුදුරුවන් වහන්සේලාට
මේ නැගෙනහිර පළාතේ මේ අන්‍ය ආගම් ජාතීන් සියල්ල මැද හුදකලා වෙච්ච කිසිදු සිංහල බෞද්ධෙක් නැති විහාරස්ථානයක විදුලි මීටරයක් ගැන මේ තරම්ම සොයන්නට බලන්නට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ පන්සල් වලට කුමක් කරයිද කියන එක පිළිබඳව රටේ ජනතාව දැනුවත් කරන්න ඕන නිසා මේ පණිවිඩය මම ලබා දෙනවා. ඒ නිසා අපට හිත ඇති සියලු දෙනාගේ අවධානය මේ වෙත යොමු වෙනු ඇතයි මම විශ්වාස කරනවා. තිරුවන් සරණයි. බුදියර වේසිකට කතා කියලා. ආ නරක. අහන්න එකෙන් ගෑනි කෝකිද කියලා. මට එච්චරයි. එච්චරයි වෙන මොකුත් ප්‍රශ්නයක් නැහැ. නෑ නෑ නෑ. හරි. ගෑනි කවුද කියලා අහන්න. ගෑනි කවුද කියලා කියපන් ඔබ. හා හා. කොට නෑ නෑ නෑ. නෑ නෑ නෑ. නෑ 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 නෑ. ඔබට බල දන්නවනේ. කොටි පුච්චනකොට බෑර බලන් ආවේ නෑ. මේ දිනිතිකලා මේ අලු කොටක් හදනවා. බෑර බලන් ආවේ නෑ. මෙවුන් ඇවිල්ලා මේ බෑර එක දෙක කොට මංගලාරාම එකම පන්සලේ. හරිද? හරිද? ඔබ ගෑනි කවුද? හරි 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 මකද කියලා කියනවා නේ අපි ආරාමයේ කියන තුවා මේක එහෙම කතාවක් කිව්වද නැද්ද? ජයනුත් එක්ක බුදිනවා කියලා කිව්වද නැද්ද? ඔය දෙන්නා ළඟේ ඉන්නේ මොකද ආවේ? කිව්වද නැද්ද? කොහොමද මු ගන්න පියවරකට කියලා යන්න ඕනි? නන්ද දානවා නම් මෙතන ඉම වෙන්න ඕනි. සමිලිලේ යනවා නම් මෙතන ඉම වෙන්න ඕනි. නැත්නම් මු යන්න බෑ. මට දෙකෙන් එකක් ඉවර කරලා යන්න ඕනි. දෙකෙන් එකක් ඉවර කරලා යන්න ඕනි. ඔබට නිකයි යන්න බෑ පුතා. එන්න ගෙබන් පවිත්‍රට ඔබට යන්න ඕන. මෙර එන්න ගෙබන් පවිත්‍රට මේ වගේ බල්ලද රටකින්ද දාලා තියෙන්නේ කියලා. බලන්න. එන්නකේ පම් පවිත්‍රට නැත්තම් අමාත්‍යංශය ඉස්සරහ අපිට බුදිනවා කියලා සංඝයා වහන්සේ ගෙනල්ලා. පුළුවන් කරන්න. කරලක් තියනවා ඉස්සරහටත් කරනවා. ඒකත් මතක තියාගන්න. උඹට ගේම ගහන්නේ මෙතන ඉඳලා මම. උඹ ඉල්ලාස් කරගන්න පැහැදිලිව ඔව් හාමුදුරනේ මම කිව්වා ගෑනුත් එක්ක බුදිනවා කියලා. මං ඒක නැහැයි කියලා පිළිගන්නවා කියලා පිළිගනින්. මං කිසිම දෙයක් කරන්නේ බොහොම විදිහට මට නඩු දාපා. ඉතුරු හරිය මම බලා ගන්නවා. ගෑනුත් එක්ක පුදියනවා නෑ යකෝ මංගලාරාමයක් හැදිලා නෑ වෙලාට. හලෝ. එහෙනම් මංගලාරාමයක් නෑ. මේ පොඩ්ඩක් ඉන්න මම පස්සෙන් ගන්න. හරියට වීඩියෝ එකට ගන්න. මොකද්ද? ගෑනුත් එක්ක පුදියනවා කියන්නේ. ඔව්. ඒක. ඉල්ලාස් කරගන්නවා. ආ ඉල්ලාස් කරගන්නවා. ඔබ පිළිගන්නවා මං ගෑනුත් එක්ක පුදියන්නේ කියලා. මම ඉල්ලාස් කරගන්නවා. ඉල්ලාස් කරගන්නවා. ඒකෙන් ඔබ පිළිගන්නවා ගෑනුත් එක්ක පුදියනවා කියලා. ඉල්ලාස් කරගන්නවා මං කියපු වචනේ. ආ කියපු වචනේ ඉල්ලාස් කරගන්නවා. එච්චරයි. එතනින් පස්සේ බලමු අපි නීතියට ගිහිල්ලා. මම එන්න මේ වීඩියෝ එකත් අරන් අමාත්‍යංශ ඉස්සරහට. එදාට බලාගමු. ආතන තිබ්බ වැරදි ටික ඔක්කොම අරගෙන ගිහිල්ලා. හල්ල පෙරේ දවිලා කපලා. මං හිතියේ නෑ. නෑ නෑ කපන්න කියන්නේ ගලවන්න කියන්නේ කපන්න කියන්නේ නඩු ගන්න කියන්නේ අත ඕන කෙනෙක් ගිහින් කතා කරන්න පුළුවන් රාජපක්ෂගේ හාස්කාරිය ගැන කතා කරන්න පුළුවන් වෙන මොකුත් කතා කරන්න බෑ එච්චරයි කතා කරන්න පුළුවන් මහින්ද රාජපක්ෂගේ හාස්කාරිය ගැන කතා කරන්න පුළුවන් රාජපක්ෂගේ හාස්කාරිය පෙන්වන්න පුළුවන් ලෝකෙට නෑ නෑ මට කින්දක ගන්න తీරෙන්නේ මම දැනගන්න දෙපා ඒක මම සාන්න උත්සාහ කියන්න දෙපා ඒක මම කියන්න බයි නෑ උත්සාහ කියන්න නඩු 45ක් තියෙනවනේ 46ක් වැඩි කතා කරන ලොක්කොන්ට කියපන් ඇවිල්ලා මේක බලන්න කියලා
වෙන ඕගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ. කොළඹින්ද? කොළඹින් ඇවිල්ලා. ඒකනේ මේ මඩකලපේ දෙවලමින් ඉන්නවා අපිට දුක නැහැ ඕක. මොකද මේ මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ නේ. ඒ හින්දා ඇවිල්ලා මොනවා හරි කරනවා. ඔයාලා වෙන්නේ නැහැ.